ශ්‍රී ලංකාව පුරාම ඉටු කරන ශාසනික මෙහෙවර පෙරදරිව යන මේ ධර්ම දේශනා මාලාවේ ඊටමත් සුවිශේෂ වූ ධර්ම දේශනයක් තමයි අද මේ සන්ධ්‍යා භාගයේදී මෙම මාකන්දන සර්වෝදය පාර සඳරස් මිතුරු සංසදය මේ දැවැන්ත ක්‍රීඩාංගණයේ සිට පැවැත්වීමට කටයුතු කර තිබෙන්නේ. එවනම් බැතිබර දායකත්වය සඳරස් මිතුරු සංසදය මේ ආකාරයට ලබා දෙද්දී අපි ඔබ සියලුම දෙනාට සාදුකාරයක් දෙන්නට කියලා තුන්වරක් ඉතාමත් ගෞරවයෙන් අපි ආරාධනා කරනවා. නමස්කාර පූර්වකව සඳරස් මිතුරු සංසදය වෙනුවෙන් අතිගෞරවනීය ස්වාමිපාදයන්න් වහන්සේ පිළිගනු ලබනවා. තිසරණ සහිත පංචශීලයේ පිහිටුවමින් බුද්ධාලම්බන ප්‍රීතිය වෙනුවෙන් ධර්ම දේශනාව ඉෂ්ට සිද්ධ කිරීම සඳහා ගෞරවයෙන් යුක්තව අතිගෞරවනීය පහමිනියාගම සමාධි බෞද්ධ මධ්‍යස්ථානයේ උපදේශක ත්‍රිවිධ හමුදාවේ රණවිරු ශාසනික උපදේශක ශාස්ත්‍රවේදී අතිපූජ්‍ය කාගම සිරිනන්ද ස්වාමී පාදයන්න් වහන්සේට নমස්කාර පූර්වකව ආරාධනය කරනු ලබනවා ධර්ම දේශනය පවත්වන්නට ඊ타මත්ම ගෞරවයෙන් යුක්තව අවසරයි ස්වාමීනි. සාදු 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 සාදුකාරයක් ලබා දෙන්න. ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම සඳහා සැදැහැති ඔබ හැම දෙනාම තමන්ට ඉඩකඩ පහසුව සලසා දී තිබෙනවා. වැසිබර කාලගුණික තත්ත්වයක් පවතින නිසාවෙන් අඩුලුහුඩුකම් ඇති අපහසුතා ඇති ඒවා මැඩගෙන ගැළපෙන සුදුසු තැනක් බලලා අසුන් ගන්න හැටියට සිහිපත් කරනවා. ලෞතර තථාගත ගෞතම අමාමෑණී බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සම්බුද්ධ ශාසනයේ ලෞතර තථාගතයන්න් වහන්සේ පිළිබඳවත් ආර්ය කුල මහා සංඝරුවන පිළිබඳවත් ශ්‍රී සද්ධර්මයේ පිළිබඳවත් උපදවා ගත්තා වූ සද්ධාව පෙරදරි කරගෙන තුනුරුවන් විශේෂයි මාගේ নমස්කාරය වේවා කියන හැඟීමෙන් සාදුකාරයක් පවත්වන්න හැමෝම নমස්කාරය කියන්න පන්සිල් ගන්න. නමෝ තස්ස සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. ගෙදර ඉඳලා මෙතෙන්ට ආවේ කොහමද? විනාඩි 5 හිටගෙන ඉන්න බැරි නම් මෙතෙන්ට ආවේ කොහමද? ඔබට ආකල්පයක් තියෙනවා මං නැගිට්ටේ නැතුවාට කමක් නැහැ. ඒක බරපතල වරදක් නෙමෙයි, කමක් නැහැ. නමුත් එහෙම ආකල්පයක් තියාගෙන ඉන්නේ. අංශභාගය හැදෙන්නෙත් ඕකනේ. මට නැගිටින්න බෑ. අත දිගාරින්න බෑ. මට යන්න බෑ. වකුටු වෙලා ඉන්නවා සතියයි 2යි 3යි බෑ තමයි. අරව ලොක් වෙනවා. ලොක් වෙච්ච ගමන් ලොක්කි ලොක්. ලොක්කි ලොක් ලොක්කා ලොක්. ඊට පස්සේ ගෙදර උන්ගේ කරුමේ අදිනවා. ගෙදර උන්ගේ කරුමේ අදිනවා, උන්දා කරුමේ විඳිනවා. එහින්දා පුතා මැරෙනකම් මට පුළුවන් කියන තැන ඉඳගෙන වැඩ කරන්න වීරිය කරන්න. ඔය උතුම් වීරිය 4 ආකාරයකට වඩනවා. ඒ වඩන වීරියට කියනවා නිවන් දක්නා ජාති දක්වා වැඩිය යුතු උත්තම වීරිය සතර සම්‍යක්පදාන වීරිය. සතර සම්‍යක්පදාන වීරිය මොනවාද? අනුප්පන්නානම් පාපකානම් අකුසලානම් ධම්මානම් අනුපාදාය
uppannānaṁ pāpakānaṁ akusalaanaṁ dhammānaṁ pahānāya anuppannānaṁ kusalānaṁ dhammānaṁ uppādāya uppannānaṁ kusalānaṁ dhammānaṁ titiyā asammosāya bhiyo bhāvāya vepullāya bhāvanāya pāripūriyā candaṁ janēti vāyamati viriyaṁ ārabati cittaṁ paggannāti padātīti. අපි පුතේ මිතුරු දමින් බැඳි සොඳුරු ගමනක් යන්න නම් මේ කියපු කණ්ඩායම් පහ සත්ගුණෙහි පිහිටලා ක්‍රියා කරයි නම් මේ රට ගොඩනගන්න එච්චර අමාරු නෑ. මේ රටේ රටවැසියාට ලෞතුරා බුදුන් දකින්න එච්චර අමාරු නෑ. ධර්මයේ මතින් ගමන් කරන්න අමාරු නෑ. ගෞතම සම්බුද්ධ රාජ්‍යයේ අපිට බැරි වුණත් මෙතේ බුදුන් දැක මේ මහා භද්‍ර කල්පේ නිවන් දකින්න ඒකාන්තයෙන්ම පුළුවන්කම ලැබෙනවා. ඒ හින්දා කල්යාණ මිත්‍ර සම්පත්තියෙන් තුනුරුවන් කලන මිතුරෙහු කමෙහි සලකාගෙන බිරිඳ දරුවන් දෙමව්පියන් සැමියා කලන මිතුරු දමෙහි තබාගෙන මේ සමාජයට ආදරය කරන ජාතියක් වෙන්න මහන්සි ගන්න. අපේ යුතුයකම් ඉටු කරන්න. එතකොට ලැබෙන්න තියෙන ಜಾති අපි ළඟට ඒවි. ඉතින් එහෙමනම් අපි ඊටමත් ඉක්මනින් මෙම අවස්ථාවේදී එම පිරිකර මෙම ස්ථානයට පූජා කිරීමේ කටයුත්තට ඔබේ දායකත්වය ලබා දෙන්නට ආරාධනා කරනවා. ඒ වගේම ගිලන්පස පූජාව සදරස් මිතුරු සංසදයේ මගින් මේ අවස්ථාවේදී සිදු කරනු ලබනවා. ඒ වගේම මේ සඳරැස් මිතුරු සංසදය ඉතාමත්ම භක්තිවන්තව මෙම ස්ථානයට සැපැමිණි ඔබ වෙනුවෙන් දානමය පුණ්‍ය කර්මයකුත් සිදු කරනවා. අර ස්ථානයේ සකස් කරලා තියෙන ස්ථානයේදී ඔබට කෙටි ආහාර වේලක්ද මේ සඳහා ප්‍රදානය කරනු ලබනවා. ඉතාමත් පාරිශුද්ධව ඔබ විසින් අතගසන ලද මෙම පූජාව අතිගෞරවනීය ස්වාමීන් වහන්සේ විස පූජා කරන අවස්ථාව සියලුම දෙනා හයියෙන් සාදුකාරයක් ලබා දෙන්න. හැමෝම නැවතත් දෑත නළලේ තබාගෙන හයියෙන් සාදුකාරයක් පවත්වන්නකෝ. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායු සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. හැමෝටම සුබ රාත්‍රියක් සුබ අනාගතයක් වෙනුවෙන් තුනුරුවනේ අනන්ත ආශිර්වාදේ බලය ලැබේවා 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 කියලා ප්‍රාර්ථනා කරනවා.